Sadun Malli, hang in there. I am here to help you. Okay. මොකෝ මල්ලි මේ එල්ලිලා ඉන්නේ? ඇයි ඔයානේ අයියේ කිව්වේ ඔයා උදව්වට එනකන් එල්ලිලා ඉන්න කියලා. නෑ මල්ලි. hang in there කියන්නේ native English. Don't give up. අතාරින්න එපා. Keep trying. දිගටම උත්සාහ කරන්න කියන අර්ථය තමයි ඒකේ තියෙන්නේ. Thanks අයියේ. native English කොහොම හරි මාත් ඉගෙන ගන්න ඕන. Hang in there. Example sentences. අපි මෙතෙන් සිට වටිනා උදාහරණ වාක්‍ය කිහිපයක් විමසලා බලමු. මුලින්ම මෙන්න මේ අරුත් ටික හොඳට ඔළුවේ තියාගන්න. මෙන්න මේ අර්ථ තමයි ඔයගොල්ලෝ වාක්‍යවලට ගැලපෙන ආකාරයට hang in there කියන idiom එකට use කරන්න ඕන. අපි බලමු මේ වගේ අරුත් මොනවද කියලා. Wait. Be patient till things work out. ඉන්න. දේවල් සාර්ථක වනතුරු ඉවසීමෙන් ඉන්න. මේක hang in there එකේ එක අරුතක් විදිහට ගන්න පුළුවන්. තව අර්ථයක් බලමු. Don't give up. අතාරින්න එපා. මේක තවත් අර්ථයක්. Be persistent in face of difficulties. දුෂ්කරතා හමුවේ නොසලී සිටින්න. hang in there එකේ මේකත් විශේෂ අර්ථයක්. Keep trying. දිගටම උත්සාහ කරන්න. මෙන්න මේ අර්ථ ටික හොඳට ඔළුවේ තියාගෙන ඔයගොල්ලෝ ඉදිරියට මම සඳහන් කරන වාක්‍යවල අර්ථ ලබා ගන්නට උත්සාහ කරන්න. Our company is going through tough times. අපේ සමාගම දුෂ්කර කාලවල ගමන් කරයි. But we are hanging there. නමුත් අපි දිගටම කරගෙන යමු. Things will surely work out. දේවල් නිසකවම සාර්ථක වනු ඇත. You are not getting the results you expected to. ඔබ බලාපොරොත්තු වුණු ප්‍රතිඵල ඔබට නොලැබුණත් just hang in there. දිගටම කරගෙන යන්න. Hard work always pays off. මහන්සි වී වැඩ කිරීම සෑම විටම ප්‍රතිඵල ලබයි. I know you have gone through a lot of difficulties but hang in there. මම දන්නවා ඔබ දුෂ්කරතා රැසකට මුහුණ දී ඇති නමුත් දිගටම අල්ලගෙන ඉන්න. අතාරින්න එපා. Things can only improve from here. දේවල් වැඩි දියුණු කළ හැක්කේ මෙතෙන් සිට පමණයි. Despite the difficult conditions, the batsman hung in there and steered his team to victory. දුෂ්කර තත්වයන් නොසලකා පිතිකරුවාහි රැඳී සිට තම කණ්ඩායම ජයග්‍රහණය කරා රැගෙන ගියා. Their marriage was breaking apart but decided to hang in there and give it another chance. ඔවුන්ගේ විවාහය දෙදරා ගියේ නමුත් දිගටම එය පවත්වාගෙන තවත් අවස්ථාවක් ලබා දීමට තීරණය කළහ. The climber was stranded in the high mountains amidst the snow and extreme cold, but he hung in there till help arrived and was saved. කඳු නගින්නා හිම සහ අධික සීතල මැද්දේ උස් කඳුකරේ අතරමන් වූ නමුත් උදව් ලැබෙනතුරු උත්සාහයෙන් එහි රැඳී සිට බේරී ඇත. I know you want to quit, but hang in there. Things will get better next time. ඔයාට ඉවත් වෙන්න ඕන කියලා මම දන්නවා. ඒ වුණත් අත්තරින් නැතුව දිගටම රැඳිලා ඉන්න. ඊළඟ වතාවේ දේවල් වඩා යහපත් වෙයි. Starting a venture is fraught with risks. අලුත් ව්‍යාපාරයක් ආරම්භ කිරීම අවදානම් සහිතයි. But if you can hang in there despite the difficulties. නමුත් දුෂ්කරතා මැද්දේ වුවද ඔබට එය දිගටම කරගෙන යා හැකි නම් you are sure to succeed. ඔබ නිසකවම සාර්ථක වනු ඇත. අද ඔබට මම ඉදිරිපත් කළේ hang in there යන ඉංග්‍රීසි ඉඩියම් එක පිළිබඳව පාඩමක්. ඒ වගේම මම ඉදිරිපත් කරන ලද වාක්‍යත් ඔබට ඔබේ ජීවිතයට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඔබ එදිනෙදා ජීවිතයේදී ඔබට ලැබෙන අවස්ථාවලදී hang in there යන මේ ඉංග්‍රීසි ඉඩියම් එක භාවිතා කරලා සුද්දෙක් වගේ කතා කරන්න හුරු වෙන්න. එහෙමනම් channel එක subscribe නොකළ අය channel එකත් subscribe කරලා තියාගන්න. අනිත් අයටත් බලන්න මේ පාඩම share කරන්න. එහෙමනම් see you in the next video.